හලෝ යාළුවනේ අද කියලා දෙන්න යන්නේ ඔටෝ ගියර්. එහෙම නැත්නම් ස්කූටර්. ස්කූටර් වල එයා ෆිල්ටර් සුද්ධ කරන ආකාරය. ඔයගොල්ලන්ට ගෙදරින් ඉඳන් කරගන්න පුළුවන්. සාමාන්‍ය ඔයගොල්ලෝ බයිසිකලේ සර්විස් කරන් ආවම මේගොල්ලෝ කල්පනා කරනවා මේක හොයිදුවට විතරක් මදි. ප්ලග් එක ක්ලීන් කරන්නේ කොහොමද? එයා ෆිල්ටරේ සුද්ධ කරගන්නේ කොහොමද කියලා හිතනවා. හිත ඉන්න දෙයක් නැහැ. මේ වගේ දේවල් ඔයගොල්ලන්ට ගෙදරින් ඉඳන් කරන්න පුළුවන්. අපි ඔටෝ ගියර් බයිසිකල් වල එයා ෆිල්ටර් සුද්ධ කරන ආකාරය කියලා දෙන්න. දැන්ට මං ගාව තියෙන ඩියෝ එකක් විතරයි. අපි ඩියෝ එකේ එයා ෆිල්ටරේ සුද්ධ කරන විදිහේ කතා කරමු. මේ තියන්නේ එයා ෆිල්ටර් ඩියෝ එකේ. හරිද? ඩියෝ එකේ එයා ෆිල්ටරේ මෙතන තියෙනකොට මෙතන මේ තව්වක් කියලා තියෙනවා. මේ තියෙන්නේ. මෙතන හිලා තියෙන්නේ කාබ්ලේටරේ RPM එක වැඩි කරන්න අඩු කරන්න. ඒක නම් දිග ස්ක්‍රූ නියනක් ඕන ප්ලැට් නියනක්. මෙතන හිලෙන් නියන දැම්මහම චුට්ටක් කොල්ලද්දි ඒගොල්ලන්ට මේ නියන බහිනවා ඇනේට. මේ වගේ ස්ක්‍රූ මල්ලන එකට මේ නියන බහිනවා. මෙහෙම. ඊට පස්සේ ඇන ටික ගලව ගන්නවා. එන හයක් තියෙනවා. බයිසිකලෙන් බයිසිකලට ඇන ටික වෙනස් වෙනවා. TVS ස්කූටි ප්ලේෂර් DO සියල්ලම මේ වගේ ආ ෆිල්ටරයක් තමයි ඒගොල්ලෝ දැකලා තියෙනවා බයිසිකලේ. ඉතින් මේ ඇන ටික ගලව ගන්න ඕන. ඉතින් මම ඇන ටික ගලවගෙන තියෙන වීඩියෝ දික් වෙන හින්දා මේ ආ ෆිල්ටරේ මේ කප් එක ගලව ගමු. බය වෙන්න එපා, කැඩෙන්න විදෙන්න කිසිම දෙයක් නැහැ. මෙහෙම කප් එක පල්ලෙහාට ඇද ගන්න තියෙන්නේ. මේ තියෙන කප් එක, මේ තියෙන එයා ෆිල්ටරේ. රයිට්. එතකොට ඔයගොල්ලෝ හිතන්නේ දැන් මේ එයා ෆිල්ටරේ දැක්කම මේක සෑහෙන්න ජරා වෙලා තියෙන මේක දැන් සවුත් වේගෙන එන්නේ. මේක මෙහෙම සුද්ධ කරන්නේ. දැන් ඔයගොල්ලෝ ගෙදරනේ මේක කරන්නේ. ගෙදර ඔයගොල්ලෝ ගාව කම්ප්‍රෙසර් එකක් නැහැ. උලන් අල්ලන්න එකක් නැහැ. එතකොට ඔයගොල්ලෝ රෙදි කෑල්ලක් අරගෙන මේ නියනේ ප්ලැන් නියනක් අරගෙන හරි මල් නියනක් අරගෙන රෙදි කෑල්ල නියනේ රඳව ගන්න. රඳවෝ නියල්ලා මෙහෙම කාණුවෙන් කාණුව ඇතුළට දාලා මෙහෙම එකෙන් එකට සුද්ධ කරන්න. රෙදි කෑල්ල දාලා සුද්ධ කරද්දී යනවා ජරාව ටික. මෙහෙම එකෙන් එකට සුද්ධ කරන්න ඕන. රයිට්. එතකොට මෙහෙම එකෙන් එකට සුද්ධ කරන්න ඕන. සුද්ධ කරලා ඉවරලා සුද්ධ ගන්නත් පුළුවන්. හරිද? සුද්ධ කරලා ඉවරලා මේක ඇතුලේ තියෙන ජරාව ටික සේරම අයින් වෙන්න සුද්ධ ගන්න ඕන. ඊට පස්සේ මේවා ටිකත් පිහන්න ඕන. ඉතින් මේ කප් එක ඇතුලේ තියෙන මේ ජරාව වැලි මඩ මේවා සේරම හොඳට ක්ලීන් කරලා ඉවරලා මේ කප් එක ආපහු අපි නැවත හයි කරන්න විතරයි තියෙන්නේ. එයා ෆිල්ටරේ සුද්ධ කරනවා කියන්නේ ඔන්න ඔය වගේ චූටි දෙයක් තියෙන්නේ. ලොකු දෙයක් නෑ. මම මේක දැන් මේ පස්සේ ක්ලීන් කරන වීඩියෝ දික් වෙන හින්දා පිහා ගන්න තියෙන රෙදි කෑල්ලකින්. ඊට පස්සේ මේක මෙහෙම පොඩ්ඩක් අතින් අල්ලගෙන ඉවරලා මේව කප් එක දාන්න විතරයි තියෙන්නේ. මේක තීබ්බාට පස්සේ නිකන් ඔටෝ සෙට් වෙනවා. කාණුවක් තියෙන වීඩින් එකට ගන්නට බහිනවා. මේ තියෙන. ඊට පස්සේ නැවත මේ යන් ටික හයි කරන්න විතරයි තියෙන්නේ. මේ මල් යන් ටික අරගෙන මෙහෙම යන ටික හයි කරගෙන යන්න විතරයි ඒගොල්ලන්ට තියෙන්නේ. සිම්පල් කේස් එකක් තියෙන්නේ. ඔක්කොම සිම්පල් තමයි. බැරාරුම් වැඩ තියෙනවා. බැරාරුම් වැඩ කරන්න බෑ. අපි කියලා දෙන්නේ ලේසියෙන් ඒගොල්ලන්ට ගෙදරින් ඉඳන් කරගන්න පුළුවන් දේවල් විතරයි. එතකොට දැන් මේක මේ විදිහට හයි කරගත්තා. එච්චරයි තියෙන්නේ ආ වීඩියෝ 16 ගන්න. ඉතින් ඒගොල්ලෝ මේක ගෙදර කරලා බලන්න එකපාරක්. හැමදේම කරන්න යන්න එපා. ගෙදර මේක කරලා බලලා අපිට කමෙන්ට් එකක් දාන්න. අපි ඉස්සරහට කියන්නේ අපි ෂෙයා කරලා subscribe කරලා bell icon එක දාලා අපි තියාගන්න ඔයගොල්ලන්ට අපේ මේ වගේ මොන හරි තව වීඩියෝ එකක් වමනා වුණොත් අපිට කමෙන්ට් එකක් දාන්න. අපි ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක අරන් එන්න බලාපොරොත්තු වෙනවා. බලාපොරොත්තු වෙනවා නේ අපි අනිවාර්යෙන් ඒක අරන් එනවා. ඉතින් ඒක තමයි මම ඔයගොල්ලන්ට අද කියලා දෙන්න ඕමනා වුණේ. ඉතින් අපි ආයේ තව වීඩියෝ එකකින් හම්බෙමු.